युक्ति आसे वैडपेन्वु पातालय देशपालनयत् होल्लाई काटत विरुद्धव पारट बैस्स जविपेट विरुद्धवत् पारट बहला विपक्षे ट्रोजन अश्वयन रनिल वेनुवेन वैड अरंभाई सजब रणवीरु सम्मेलनयट हिटपु युद सेनपति फोन्सेका ने The leader, देशेट मग कियन प्रवृत्ति पेलगेस्म युक्ति असे वेडपेन्वु पातालय देशपालनयत् होल्लाई दरुवेकु कुसतुल सिटियेदी किसिम मवक् हो पियेक तम दरुवा मेरेक् वेवायि प्रार्थना करन्ने ने कुडुकारेक् सोरेक् मिनीमरुवेक् स्त्री दूषकेक् वेनि समाज विरोधियेक् वेनवा वेनुवट ओवुन्गे एकायन बलापोरोत्तुव यहपत् दरुवेक् नमुत् एके विधियटम वेन्ने ने समाज आर्थिक देशपालन वगेम यम पुद्गल पौरुष हेडगैसीम वेनि हेतु निसा एतेमुन पातालयस्य जीवन मार्गे विधिहट तोरा गन्नवा अन्ने हेम पिरिसकगे वडक निसा ईये एकेने जनवरी 22 निदा उदे आपु एसएमएस अलर्ट वलिन देशपालन पिटी एक सरेम तिगैस्सुना तंगल्ले पैत्ते वेडि तबीमकिन प्रबल देशपालन पक्षयक प्रधानियेकु एतुलु पस देनेकु मिय गिहिन कियलाई एसएमएस वल संदहन वेला तिबुनि दक्षिण अधिवेगी मार्गे बेलियत्त पिविसुवासान्ने सिदुवु वेडितबीमकिन सीव देनेकु एम स्थानेदीम मिय गोस तिबुना एक अयकु रोहल गत कल पसु मिय गिहिन मेसे मिय गोस एत्ते अपे जनबल पक्षे नायक गल्गमुव रत्गल गोडवत्त समन प्रसन्न पेरेरा पहल गंगबड हसित रणसिंह पोल्वत्त वराहेन समीर मधुशंकर कुरुनैगल गट्टुआने बुद्धिक राजपक्ष सह देमटगोड चंप्रिय जयतिलक यान पास देना दक्षिण अधिवेगी मार्गे बेलियत्त कहवत्त पिविसुम आसन्नेदी ईये उदे अटट वितर तमयि ओय वेडितबीम सिदुव तिबेन्ने पोलिसिय कियन विदिर तंगल अधिकरणे पवत्वेन नडुवकट पेनी सिटीम सदहा पेमिनेमिन सिटियेदी तमयि मेम वेडि प्रहारय एल्ल वेला तियेन्ने अपे जनबल पक्षे आरंभक महालेखम नत्नम निसि बलदरया बवट पत्तो सिटिये वेदिनिगम विमलतिस्स हिमियन अपे जनबल पक्षे पहुगे मेतिवरणयट तरंग केरुवा समस्त चंद प्रतिपल अनुव जातिक लैस्तु मंत्री धूरयक् लैबुना मंत्री धूरे बेदागन्न गिहिं मारांतिक सटनक् एति उना वेदिनिगम हिमियन कालेकट अतुरुदन्व हिटिया मंत्री धूरयट पत्वन्ने अतुरलिये रतन हिमियन ඒ වාරික වශයෙන් ගලගොඩත් ඥානසාර හිමි සමග මන්ත්‍රී ධූරය බෙදා ගන්නා බවට වූ එකඟත්වය මත ඒ පොරොන්දු කෙසේ වෙතත් රතන හිමි මන්ත්‍රී ධූරය මේ වෙනතුරු තමන්ගේ සන්තකයේ තබාගෙන සිටිනවා රතන මන්ත්‍රී සාදු ඥානසාර බොදුබල හිමියන්ට කොකා පෙන්වනවා වේදිනිගම හිමියන්ගෙන් ගැලවෙන පක්ෂයේ නිසි බලධාරියා විදිහට සමන් පෙරේරා පත් වෙනවා ඊයේ වෙඩි ප්‍රහාරයෙන් මිය ගිය සමන් පෙරේරා කවුද මොනවද කෙරුවේ ඊයේ උදේ ඉඳලා හැමෝම වගේ ඉන්නේ කුතුහලයක पोलिसी वगेम दकुने मिनिस्सु हंदुन्वन्ने रोयल बीच समन कियला दकुने पाताल कल्लिवल नायकीन्गे नम कियवेन विट रोयल बीच समन्गे नमत नितर कियवेन नमक ओहुट तिबुन चोदना गणनत सुलु पटुने पोलिसी कियन विधियट रोयल बीच समन्गे प्रधानतम प्रतिवादिया कोस्गोड सुजी अवस्था कीपयक्म सुजीगे वेडि उंड रोयल बीच समन्व होयागेन ऐवित तिबुना एक सरयाक समंगे दिविगलवेन्ने ओहुट तबु वेडिल्ल विदेशिकेकुट वेदुन निसा एकियन समन अपे जनबल पक्षीय सल्लिवलट गन्ने पसुकालीनव जनपति मैत्रीपाल सिरिसेन सह गोटाबे राजपक्ष घातन तेतक गन कियपु नामल कुमार हिटियत समन एक्क एवितरक नेवेयि सिंहल संविधान किहिपयकटम अरमुदल सपयुवेत समन कियलाय कियन्ने एम सिंहल संविधान हुंगक पहुगे कालेत हिटिये समन एक्क पास्कुरिदा प्रहारेन पसु कोलियापिटिये गिनी अविलेन विट कलु पहति डिफेंडर एकिन नामल कुमार एक कोलियापिटिये पत्ते सेरिसरा तिबुने समन पेरेरा कियलाई ए दवसल कथाव किये अलुत देशपालन पक्षे वेड कटियतु संविधान किरीमट यमिन सिटियेदी कोलियापिटिये कलबलयट तमन मेदिवु बबक एदा नामल कुमार पोलिसियेट कियला तिबुनलु नामल कुमार हिटिये कात एक्कद कियन कारणे ए अनुव पहेदिली नामल कुमार रहस पोलिस बहारे इद्दी जनाधिपति घातन कुमंत्रण कथाव हितलु अक्बव ओहु विसिन हेलिकरला तिबुनलु एम घातन कथावट माकंदुरे मधुष्य पटलवान्ने एवन विट पाताले गोडफादर लेस वजबुने माकंदुरे मधुष्य निसा जनपति घातन कथावक गोडनगन्ने गोटाबे राजपक्षव पुंबन्न ए संदहा जनाधिपति मैत्रीपालव पटलवान्ने ओहु लव्वा मे नैत्त एत्त करवन्न
සංචාරක මග පෙන්වන්නෙක් ලෙස සිය ජීවිතය පටන් ගත්තු සමන් මෙය යන්නේ ප්‍රකෝටිපතියෙකු විදිහට ඝාතනයට ලක් වූ සමන් පෙරරාගේ පැටිකිරිය එහෙමයි අපේ ජනබල පක්ෂය ගැනත් මේ වෙලාවේ හොයලා බලන්නම වටිනවා අපේ ජනබල පක්ෂයේ ජාතික ලැයිස්තු මන්ත්‍රී ධුරය තමන් සන්තකයේ තබා ගැනීම සඳහා අතුරුලියේ රතන හිමි තමග ඩීල් දාන්නේ පහු කාලීනව පක්ෂ නායකය වූ මේ සමන් පෙරේරා ඒ සඳහා පක්ෂයේ මහලේකම් වූ වේදිනිගම හිමියන් අතුරුදන් කොට තබාගෙන සිටීම සඳහා මැදිහත් වෙලා තිබුණේ පොලිසිය ප්‍රබලයක් කියලා ඒ දවස්වල කතාව ගියේ කොහොම වුණත් දැන් එතුමා පොලිසියේ ඉහළ නිලධාරියෙක් ඒ අඹයාලුකම සමන්ට පාරාවලල්ලක් වුණාද කියලත් සමහරු සැක කරනවා ඒ කතාවල ඇත්ත බොරු මොනවා වුණත් අපේ ජනබල පක්ෂයේ සභාපති සමන් පෙරරාගේ ඝාතනය සම්බන්ධව අදහස් ප්‍රකාශ කිරීමෙන් වළකින බව එම පක්ෂයේ පාර්ලිමේන්තුවට පත්ව සිටින අතුරුලියේ රතන හිමියෝ කියනවා පූජ්‍ය අතුරුලියේ රතන හිමියන්ට දුරකතනෙන් මරණ තර්ජන එල්ල කරන ලදයි කියන සිද්ධියකට අදාළ නඩුවක් ඊයේ 22 වෙනිදා යලි කැඳවූ අවස්ථාවේදී අධිකරණයේ හමුවේ පෙනී නොසිටි අපේ ජනබල පක්ෂයේ නායක සමන් පෙරරාට ලබන ජූනි 4 වෙනිදා පෙනී සිටින ලෙස දන්වමින් මහේස්ත්‍රාත්වරයා සිතාසිනිකුත් කරලා තිබුණා. නමුත් සමන් පෙරරා නැමැති අය මියගිය බව ඒ මොහොත වන විට අධිකරණය වෙත කරුණු වාර්තා වී තිබුණා නැහැ. සැකකරුට සිතාසිනිකුත් කිරීමට මහේස්ත්‍රාත්වරයා තීරණය කර තිබෙන්නේ ඒ අනුවයි. සැකකාර සමන් පෙරරාට එරෙහිව මෙම නඩුව කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් අධිකරණයේ හමුවේ පවරා තිබුණේ කොළඹ අපරාධ කොට්ටාෂය විසින්. ඔන්නෝමයි රට ජාතිය බේරගන්න කියලා සිංහල බෞද්ධ රාජ්‍ය හදන්න උඩදාගෙන බහැපු උදවියගේ පැටිකිරිය. මේ මැරුණු උදවිය ආයෙත් මරණව නෙවෙයි. ඊට අදාළ නිසි විමර්ශන වෙන්න ඕනේ. කිසිම ගනුදෙනුවක් පාතාලේ ක්‍රමයට බේරගන්න නරකයි. ඒ වගේම ඒ වැරදි. නමුත් ඒත් එක්කම මතක තියාගන්න ඉස්සරහ ලොකුවටම බුදු සරණයි දෙවි පිහිටයි කියලා ගහලා නම් පිටිපස්සේ හොර හරක් ඉන්නවා වෙන්නත් පුළුවන් කියලා. කාටත් විරුද්ධව පාරට බැස්ස ජවිපෙට විරුද්ධවත් පාරට බැහැලා. මේ වෙනකොටත් ජනාධිපතිවරණ සටනේ ඉදිරියෙන්ම මාලිමාව. ඒ කියන්නේ අනුර. මාලිමාව කීවට මොකද ඒක යාන්ත්‍රණයේ JVP කියන එක රහසක් නෙවෙයි. ඒ නිසාමද කොහෙද ඔන්න දැන් සියලුම ප්‍රතිවාදීන්ගේ ප්‍රධාන හතුරා වෙලා ඉන්නේ JVP එක. JVP එක ටාගට් කරගෙන වාග් ප්‍රහාර එල්ල කරන්න පටන් අරගෙන දීප්තිලගේ භාෂාවෙන් කිව්වොත් එයාලා අනුර අනේකා කරගෙන සජිත් සහ දිලිත් ඒ අතරින් ඉදිරියෙන්ම ඉන්නවා. හැබැයි මෙතනදී රනිල්ගේ නිහඬියාව හුඟ දෙනෙකුට ප්‍රශ්නයක්. තාම ජවිපෙට විරුද්ධව වචනයක් කියලා නැහැ. ඒ වුණාට මොකද වජිරබේ වර්ධන වගේ කීප දෙනෙක් නම් ජවිපෙට හීනියට ටොකවනින පාටක් තමයි පේන්න තියෙන්නේ. ඒ කොහොම වුණත් මෙච්චර දවසක් කතාවට විතරක් සීමා වෙච්ච ජවිපේ විරෝධය ඊයේ මහපාර විරෝධයක් දක්වා ඉදිරියට ඇවිත් තිබුණා. ජාතික ජනබල වේග රජයක් යටතේ ගණික වෘත්තිය නීතිගත කිරීම රට ගොඩනැගීමේ ප්‍රධාන වැඩපිළිවෙළදයි ප්‍රශ්න කරමින් ජනතා විමුක්ති පෙරමුණේ පළවත්ත ප්‍රධාන කාර්යාලය ඉදිරිපිට ඊයේ 22 වෙනිදාම උද්ඝෝෂණයක් තිබුණා. නව ජනතා පෙරමුණ කියන බැනරයක යටතේ තමයි ඒ උද්ඝෝෂණය සංවිධාන කරලා තිබුණේ. ජාතික ජනබල වේගයේ විධායක සභික සමන්මලී ගුණසිංහ පහුගියදා සිදුකළ ප්‍රකාශයකින් කියවුනේ මාලිමා රජයක් යටතේ ගණික වෘත්තිය නීතිගත කරනවා කියලයි. ගණික වෘත්තිය සඳහා රීති පද්ධතියක් ඇති කළ යුතු බවත් ඇය සඳහන් කර තිබුණා. ඇගේම ප්‍රකාශයට සමාජ මාධ්‍යවලින් පුළුල් ප්‍රචාරයක් ලැබිලා තිබුණා. චින්තන ධර්මදාස වගේ ලිබරල්වාදීන් සමන්මලීන්ගේ කතාව ඉහලින්ම අගය කරලා තිබුණා. ඒත් ඊයේ ජවිපෙ කාර්යාලය ළඟ උද්ඝෝෂණය කරපු නව ජනතා පෙරමුණේ කිහිප දෙනා සමන්මලී ගුණසේකරගේ කතාව දැඩි ලෙස විවේචනය කෙරුවා. 70%කට අධික බෞද්ධයන් වෙසෙන රටක සමාජ විරෝධී ප්‍රතිපත්ති ඉදිරියට දමමින් මාලිමාව සිදු කරන ප්‍රකාශයන්ට එරෙහිව මෙම උද්ඝෝෂණය කරන බව උද්ඝෝෂකයන් කියලා තිබුණා. ඒ කොහොම වුණත් නව ජනතා පෙරමුණ කියාගෙන පිකට් බෝඩ් අල්ලන් හිටපු කට්ටිය කවුද කියලා සමහරුන් හොයන්නත් පටන් අරගෙන ජවිපෙ මූලස්ථාන ආරංචි මාර්ගවල හැටියට එක කරලා තියෙන නිමල් ලංසලාගේ අලුත් සංධානයට හිතවත් තරුණ සෙට් එකක්. ඔහොම යනකොට තව තව සෙල්ලම් ඉස්සරහට බලාගන්න පුළුවන් වෙයි. විපක්ෂයේ ට්‍රෝජන් අශ්වයන් රනිල් වෙනුවෙන් වැඩ අරඹයි. රනිල් ජනාධිපතිවරණයට එන්නේ නැහැ කිව්වට මොකද රනිල්ගේ කැම්පේන් එකත් ඔන්න හීනියට පටන් අරගෙන එන්නේ නැහැ කියන කතාවත් කැම්පේන් එකක්ම තමයි. හැබැයි දැන් මේ කැම්පේන් එක තවත් පියවරක් ඉදිරියට අරගෙන රනිල් ආයෙත් ගෙන්න ගන්න ඕන කියන මතේ අනෙක් පක්ෂ හරහා සමාජගත කරන්න ට්‍රයි එකක් දෙන පාටක් පේනවා. ජනාධිපතිවරණයේදී රනිල් ජනාධිපති කරන්න ඕන කියලා ඇමති ප්‍රසන්න රණතුංග රාජ්‍ය ඇමති අරුන්දික ප්‍රනාන්දුලාගෙන් පටන්ගත්තු පබ්ලිසිටි කැම්පේන් එකට අලුතින්ම එකතු වෙලා ඉන්නේ පොහොට්ටු පක්ෂයේ නායකයෙක් වගේම ප්‍රධාන කතිකයෙක් වෙච්ච හිටපෝ මාත්‍ය මහින්දානන්ද අලුත්ගමගේ. පොහොට්ටුවේ බහුතරයකගේ මතය වෙන්නේ ඉදිරි ජනාධිපතිවරණයේදී වත්මන් ජනාධිපතිවරයාටම සහය දීම බව මහින්දානන්ද අලුත්ගමගේ කියනවා. දැනට තම පක්ෂයේ ජනාධිපතිවරණය සඳහා අපේක්ෂකයෙකු නම් කර නොමැති වුණත් රනිල්ට සහය දෙන්න පොහොට්ටුවට සිද්ධ වෙනවා කියලයි මහින්දානන්ද කියන්නේ. 70%ක් තිබූ උද්දමනය වත්මන් ජනාධිපතිවරයා යටතේ 5%ක් දක්වා අඩු වෙලා කියලත්
මන්ත්‍රීවරයා කියනවා. වත්මන් ජනාධිපතිවරයාගෙන් ඇමතිකමක් ඉල්ලීමට නොගිය තමන් පමණක් බවත් ජනතාවට සේවය කිරීම සඳහා තනතුරු අවශ්‍ය නොවන බවත් අලුත් ගමගේ කියලා තියෙනවා. පෝට්ටුව පැත්තෙන් විතරක් නෙවෙයි විපක්ෂය ඇතුලේ ඉන්න ට්‍රෝජන් අශ්වයත් ඔන්න දැන් දැන් ගේමට බැහැලා. රනිල් පරද්දනෝ නම් රනිල් පරද්දන්න ගේන වැඩපිළිවෙල මීට වඩා හොඳ වෙන්න ඕන කියලා සජිබ පාර්ලිමේන්තු මන්ත්‍රී දොස්තර රාජිත සේනාරත්න කියනවා. රාජිත සේනාරත්න ඊයේ 22 වෙනිදා මැදියම් රෑ එහෙව් කතාවක් කිව රූපවාහිනී දේශපාලන සංවාද වැඩසටහනකට එක් වෙමි. එහිදී දොස්තර රාජිත සේනාරත්න මෙහෙමත් කියලා තිබුණා. තරුණයන්ගේ කොටසක් ඉන්නෝ දේශපාලනේ අවශ්‍ය නැහැ. එයා ඉන්නේ වෙනම ලෝකයක. ඒ ගණය එන්න එන්න වැඩි වෙනවා. ලංකාවේ ලිබරල් විදිහට හිතන තවත් කොටසක් ඉන්නෝ. සමාජවාදී ධනවාදී මොකුත් ඒ අයට නැහැ. ඒ අතරත් නරක සිතිවිලි තියෙන අයත් ඉන්නවා. ඒ අය ජීවිතය එකට දෙනවා කියලා මම හිතන්නේ නැහැ. තවත් කොටසක් ඉන්නවා විරකියාවෙන් පෙළෙනවා. කරන රැකියාවකට වේතනයක් නැහැ කියන කොටසක් ඉන්නවා. ජවිපයට ආකර්ෂණය වෙන්නේ අන්න ඒ අය. රාජපක්ෂලා ගියා. එයා යනකොට වික්‍රමසිංහ ගෙනාවා. ඒ ඔක්කොටම ගහන්න අලුත් කෙනෙක් ගේන්න ඕන කියනවා. ගෝඨාභය ගෙනාවෙත් එහෙමමයි. මේ එන අයගේ වැඩපිළිවෙල මොකක්ද කියලා හිතන්නේ නැහැ. අරයට ගහන්න මෙයා ගේනවා කියනවා. එන සැරේ මැතිවරණය තනිකර ආර්ථික දරුවට කන්න දෙන්නේ කොහොමද? ඒ දරුවෝ ආස දේවල් අරන් දෙන්නේ කොහොමද කියන තැන තියෙන්නේ. දරුවන්ට මේ ආර්ථික අර්බුදය තේරෙන්නේ නැහැ. දෙමාපියන්ට දරුවන්ට දේවල් දෙන්න ඕන. ඒක නැති වෙනකොට කම්පාවක් වෛරයක් ඇති වෙනවා. රට තියෙන්නේ මේ වගේ ව්‍යාකූල තත්වයක. මොනවා වුණත් අපේ රටේ ගත්ත තීරණ තියෙනවා. IMF ගිහිල්ලා මෙච්චර ඉක්මනට බංකොලොත් භාවයෙන් අපි මිදෙමින් ඉන්නවා. නමුත් අපට කලින් බංකොලොත් වෙච්ච රටවල් ගොඩ ඇවිල්ලා නැහැ. අපි ගේනවා නම් මීට වඩා හොඳ වැඩපිළිවෙලක් තමයි ගේන්න ඕනේ. රනිල් වික්‍රමසිංහ පරද්දනවා නම් අපිට මීට වඩා හොඳ වැඩපිළිවෙලක් තියෙන්න ඕනේ. රාජිත ඔය නොකිය කියන්නේ රනිල් පරද්දන්න සජිත්ට හරියමං වැඩපිළිවෙලක් නැහැ කියන එක. කොහොමටත් සජිත්ගේ ආර්ථික වැඩපිළිවෙල මේ වෙනකොට අවිනිශ්චිතයි. මොකද කාලයක් තිස්සේ හර්ෂ එරාන් කබීර් කරේ තියාගෙන ඇදලා දුන්න බ්ලූ ප්‍රින්ට් එක සජිත් ප්‍රසිද්ධියේ පැත්තකට විසි කරලා ඉවරයි. ඒ වෙනුවට සජබ ආර්ථික ප්‍රතිපත්තිය නැවත ලියමින් ඉන්නේ හිටපු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂගේ උපදේශකයා වුණු නාලක ගොඩහේවා බව ප්‍රසිද්ධ රහසක්. එනිසා සජබ ආර්ථික වැඩපිළිවෙලක් ඉක්මනට එළියට නොදැම්මොත් රාජිතල කියන කතාව සජබ ඇතුළේ තවත් පිරිසක් කියන්න ඉඩ තියෙනවා. සජබ රණවිරු සම්මේලනයට හිටපු යුදසෙන්පති ෆොන්සේකා නෑ. ඔන්න සජිත් ජවිපේ නායක අනුරකරණ එකම කරන්න අරගෙන. ඒ කියන්නේ පෙන්ෂන් ගිය හමුදා ලොක්ක එකතු කරන්න පටන් අරගෙන. සජබ නායක සජිත් පහුගියදා සජබ රණවිරු සම්මේලනයකුත් පැවැත්තුවා. හරියටම කිව්වොත් ජනවාරි 20 වෙනිදා. කලුතර පැනරාමා උත්සව ශාලාවේදී තමයි ඔය රැස්වීම තිබුණේ. සජිත් එදා සමගි රණවිරු බලවේගී රැස්වීම ඇමතුවා. අහන්නකෝ ඒකෙදි සජිත් කියන කතා. මේ පවතින තත්ත්වය සත්‍ය වශයෙන්ම ආර්ථික ත්‍රස්තවාදය. සාමාන්‍යයෙන් අපි ත්‍රස්තවාදීන් කියන්නේ මිනිසුන්ගේ ජීවිත උදුරා ගන්න පුද්ගලයින්ට. එදා මහා බැංකු ප්‍රහාරයට ඒ එල්ල වුණු මරු පහර අපි ත්‍රස්තවාදී ක්‍රියාවක් හැටියට කෙලින්ම කිව්වා. එතකොට මහා බැංකු ප්‍රහාරයට අපි ත්‍රස්තවාදය කියනවා නම් රටේ වැඩ කරන ජනතාවගේ අර්ථසාධක අරමුදල් වලට පහර දෙනකොට ඒකත් ත්‍රස්තවාදයක් නේද? ඔය රැස්වීමට විශ්‍රාමික ත්‍රිවිධ හමුදා නිලධාරීන් සැලකිය යුතු පිරිසක් ඇවිත් ඉඳලා තිබුණා. කලුතර රැස්වීම සංවිධාන කරලා තිබුණේ සමගි ජනබලවේගයේ කලුතර දිස්ත්‍රික් නායක අජිත් පී පෙරේරා. නමුත් මෙම රැස්වීමේදී සමගි ජනබලවේගයේ සභාපති ෆීල්ඩ් මාෂල් සරත් ෆොන්සේකා පෙනෙන්නට හිටපු නැති එක සජිබි සමහරුන්ටත් ප්‍රශ්නයක් වෙලා. සරත් ෆොන්සේකා සමගි ජනබලවේගයේ නායකයා ළඟට සිටින ජ්‍යෙෂ්ඨතම තනතුර දරන්නා. ඒ විතරක් නෙවෙයි 30 වසරක යුද්ධය ජයග්‍රාහීව නිමා කරන්නට නායකත්වය ලබා දුන් යුද හමුදා සෙන්පතියා. එහුව එකේ සජබ රණවිරු සම්මේලනයට ෆොන්සේකා නැහැ. මෙම රණවිරු බලවේගය හදලා තියෙන්නේ සරත් ෆොන්සේකා යටතේ නෙවෙයි සජබ මහලේකම්වරයා යටතේ කියලායි ආරංචිය. යුද සෙන්පතියෙකු ලෙස මහජනයා අතර ෆොන්සේකාට ඇති ජනප්‍රසාදයේ සජබ නායකයාට ප්‍රශ්නයක් වෙලා කියලායි සමහරු කියන්නේ. කලක පටන් ෆොන්සේකා රැස්වීම තියන්නේ වෙනම. සජිත්ගේ රැස්වීම වලට ෆොන්සේකා එන්නේ නැහැ. කොටින්ම ෆොන්සේකා සජිත්ගේ නායකත්වය පිළිගන්නේ නැහැ. ඒ අස්සේ ෆොන්සේකාත් ජනාධිපති අපේක්ෂකයෙක් විදියට එන්න යනවා කියලා කතාවකුත් යනවා. ඒ නිසා කලුතරින් ඇරඹුණේ පළ නොකිය පලා බෙදෙන්නක් වෙන්නත් පුළුවන්. ඔහොම තමයි. දේශපාලනය. දේශපාලනය කවදත් උණුසුම් වුණාට මැතිවරණ කාලවලදී තව තවත් උණුසුම් වෙනවා. හැංගිලා තිබුණ ගොඩක් කෑලි එළියට පනිනවා. තෙරපාගෙන හිටපු ආවේග නිදහස ලබනවා. පීඩිතයා පීඩකයෙකු වීමට ප්‍රයත්න දරනවා. පක්ෂ විපක්ෂ කියලා ભેදයක් මේකට නැහැ. බලාගිනිමු. ඉස්සරහට තව හොඳ හොඳ සෙල්ලම් එළියට එන්න තියෙනවා. එහෙනම් අදට ඔච්චරයි.